Hey guys, මේ වීඩියෝ එකේ මම TikTok වල අලුතෙන් ටිප්ස් පහක් ගැන තමයි මම අරන් ආවලා තියෙන්නේ. මේක ලොකු කට්ටියකේ ඉඳලා පොඩි කට්ටියට වෙනකම් මේ ටිප්ස් එක ඇවිල්ලා හුඟක් වැදගත් වෙනවා. මේ වීඩියෝ එක හුඟක් ලොකු කට්ටිය බැලුවොත් හරි හොඳයි. අය නම් මේක ලොකු කට්ටියටත් හුඟක් වැදගත් වෙන ටිප්ස් ටිකක් මේක. ඒ නිසා තමයි මම කියන්නේ. මේකේ අය නම් මම ටිප්ස් පහක් කියලා දෙනවා. ෆස්ට් ස්ටෙප් එක අපි ස්ටෙප් බයි ස්ටෙප් බයි බලාගමු. දැන් ඉන්න අපි වීඩියෝ උඩ යමු. වීඩියෝ උඩ යන්න කලින් මම පොඩි රික්වෙස්ට් එකක් කරනවා. පල්ලා තියෙනවා ජාවිත් ටෙක් එකම රතු පාටේ subscribe කියලා ඒක ක්ලික් කරාම එහා පැත්තේ එනවා bell icon එක. ඒක ක්ලික් කරලා all කරා ගන්න. දැන් ඉන්න අපි වීඩියෝ එකට යමු. พิชลิดาปอยดิชดาคิดโหวังมีหนังแดงแล้วจะกินหนังส่วงมีหนัง Okay, step 1 එක මොනවද කියලා බැලුවා නම් මේකේ ඇවිල්ලා digital well being කියලා තමයි කතා කරන්න යන්නේ. මේ කාලේදී ඇවිල්ලා පොඩි කට්ටිය ඇවිල්ලා TikToks ඇවිල්ලා උගක්ම බලන්න වෙනවා. ඒ කියන්නේ අම්මලක් දෙනවා. ලොකු කට්ටිය උගක්ම ඇවිල්ලා ඒගලන්ට මේකට ඇවිල්ලා ෆෝන් එක දීලා ඒගලන් මොනාරි වැඩක් කරනවා ළමයි TikTok බලාගෙනම ඉන්නවා. හරිද මේක මොනවාද නම් මේක ඇවිල්ලා මම කියලා දෙන්න යනවනේ මොනහරි එක ඔයා ඇවිල්ලා පැයකට මේක දෙනවා. ෆෝන් එක දෙනවා පැයකට තියන්න කියලා. එතකොට ළමයින් ඇවිල්ලා පැයකට තියෙන්නේ නැහැ. ඔයගොල්ලන් මේ ට්‍රික් එක කරා නම් වගේ ළමයාට පැයකටත් වැඩිය TikTok බලන්න බෑ. ඒකට පාස්කෝඩ් එකක් වැටෙනවා. ඔයා දාන පාස්කෝඩ් එක කියන ඔයා අන්ලොක් කරොත් විතරක් තමයි ආයෙත් අපිට පැයකට බලන්න පුළුවන්. මේ ටිප් එක දැනගන්න දැන් ඉන්න අපි වීඩියෝ වලට යන්න. Okay guys, දැන් ඔයගොල්ලන් ඇවිල්ලා මේ විදිහට ප්‍රොෆයිල් එක ක්ලික් කරලා උඩ තියෙනනේ 3 dot ඒක ක්ලික් කරාම මේ විදිහට settings and privacy කියලා තියෙනවා. ඒක ක්ලික් කරා ගන්න. ඒක ක්ලික් කරාම පල්ලෙහා බලන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ විදිහට digital well being කියලා කෝඩයක් logo එක. ඒක ක්ලික් කරා ගන්න. ඒක ක්ලික් කරාම මේ විදිහට පෙන්නන්නේ මෙතන ෆස්ට් එකට පෙන්නනවා daily screen time කියලා ඔප්ෂන් එකක්. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම මේ විදිහට පෙන්නනවා daily time කියලා. ඒක ඇවිල්ලා guys පෙන්නනවා 40 minutes 60 minutes 90 minutes 120 minutes කියලා. 60 minutes නම් පැයක් 120 minutes නම් පැය දෙකක්. දැන් ඔයගොල්ලන් ඇවිල්ලා පැයක් යූස් කරන්න ඕන නම් මේ විදිහට 60 minutes දාගන්න. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා turn on කියලා ඔප්ෂන් එක. ඒක ක්ලික් කරා මේ විදිහට set a passcode to turn on daily screen time කියලා තියෙනවා. ඔයගොල්ලන් password දෙපාරක් ගහනවා වගේ තියෙනවා ඔයගොල්ලන්ට. ඒක ගහුවම set කියන ඔප්ෂන් එක දාන්න. එතකොට ඔයා පැයකටත් වැඩිය බැලුවම ඔයාට ඇවිල්ලා අර passcode එක එනවා. දෙවෙනි ටිප් එක මොනවාද කියලා බැලුවා නම් හුඟක් කට්ටිය ඇවිල්ලා වීඩියෝස් අප්ලෝඩ් කරනවා ඒතර ඔරිජිනල් කන්ටන්ට් මේකර ඇවිල්ලා අපිට ඒක ඩවුන්ලෝඩ් කරන්න අවైలබල් කරලා නැහැ. එතකොට ඔයගොල්ලන් ඇවිල්ලා ඩවුන්ලෝඩ් කරන්නම බෑ. ඒකට මම කියන වෙබ්සයිට් එක ඔයගොල්ලන් ගියා නම් ක්ලික් කරලා ඒක ඇතුලේ ඔයගොල්ලන්ට ෆ්‍රී ඒ වෝටර් මාකුත් නැතුව ඔයගොල්ලන්ට TikTok වීඩියෝස් ටික ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. අර වෙබ්සයිට් එකක් තමයි ඒක. අර වෙබ්සයිට් එක ලින්ක් එක ගාලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒක ක්ලික් කරලා වෙබ්සයිට් එකට යන්න. නැත්නම් Chrome browser එකට ගිහිල්ලා Snaptic කියලා සර්ච් කරාම ඒක එනවා. දැන් එන්න අපි වීඩියෝ තුලට ගිහිල්ලා බලමු මොනවද කරන්න කියලා. Okay guys, දැන් අපි මේ විදිහට long press කරොත් අර මෙතන add to favorite report එමනේ තියෙන්නේ. ඒකට ඔයගොල්ලන් මේ share option එක click කරලා copy link කරා ගන්න. copy link කරාම link copy වුණාම ඔයගොල්ලන් යන්න Chrome website එකට. Chrome website එකට ගියාම මේ විදිහට පෙන්නනවා. ඒක ඇවිල්ලා මම ඇවිල්ලා description එකේ link එකක් දීලා තිනවා. ඒක click කරා ගන්න ඔයගොල්ලන්. ඒක ක්ලික් කරාම මේ විදිහට ෆස්ට් එක මේ එන වෙබ්සයිට් එකෙන් ඔයගොල්ලන් කොපි කරපු ලින්ක් එක පේස්ට් කරා ගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් කියලා ඔප්ෂන් එකක් පෙන්නනවා නේද? ඒක ක්ලික් කරා ගන්න. ඒක ක්ලික් කරාම මේ විදිහට download save one download with app Snaptic download save two කියලා තියෙනවා. download save one option එක ක්ලික් කරලා මේ විදිහට ඇඩ්වර්ටයිස්මන්ට් එක බැක් වුණා. මේ විදිහට file downloaded කියලා එනවා. Okay guys, third step එක මොනවද කියලා බැලුවා නම් YouTube Facebook වගේ unlike option එක TikTok එකකට තියනවාද කියලා ඔයගොල්ලන්ට දන්නවද? අනිවාර්යෙන් අර option එක තියෙනවා. TikTok වල ඇවිල්ලා මේක ඇවිල්ලා main දෙයක්. TikTok වල මේක main දෙයක් unlike කරන එක. ඒක කොහොමද unlike කරන්නේ කියලා මේ වීඩියෝ එකේ බලමු. දැන් එන්න අපි වීඩියෝ එකට යන්න. Okay guys, දැන් මේකේ අපි කොහොමද unlike කරනවා නම් මේ විදිහට අපි long press කරනවානේ. මේ විදිහට පෙන්නනවානේ save video add to favorite report not interested කියලා. මේකේ not interested එක click කරන්න. අතරවෙනි ස්ටෙප් එක මොනවාද කියලා බලුවා නම් guys save mobile data. ඒ කියන්නේ ඔයගොල්ලන් TikTok බලනකොට උගාක්ම mobile data ටික බහිනවා. ඒක කොහමද පොඩ්ඩක් save කරා ගන්න ඕන නම් මේ වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න. දැන් ඉන්න අපි වීඩියෝ ඇතුළට යන්න. Okay guys, ඔයාගේ page එකට ආවම උඩ තියෙනවනේ 3 dot එකක්. අමතර මේ වගේ click කරාම settings and privacy කියලා එනවා. ඒක click කරාම guys පල්ලෙයටම scroll කරන්න. scroll කරාම data save කියලා option එකක් එනවා නේද? ඒක click කරාම මේ විදිහට data save කියලා එනවා. ඒක ක්ලික් කරලා data save කරන්න තමයි තියෙන්නේ. last tip එක මොනවද කියලා බැලුවා නම් guys
ඔයගලන් කොහොමද live wallpaper මේක ඇවිල්ලා උඟක් කට්ටියට දන්නවා ඒත් original ඒ කියන්නේ TikTok වලම live wallpaper දාන එකටත් වැඩිය වෙනසක් වගේ තමයි ඔයගලන් live wallpaper දාන්නේ මේකට ඇවිල්ලා පුංචි application එක 173 KB I think 1 MB එකක්වත් නෑ I think 173 KB ඒ වගේ ගානක් තමයි MB වලින් එන්නේ sorry KB හරිද දැන් එන්න අපි වීඩියෝ තුලට යමු ඕකේ ගයිස් ඔයාගේ page එකට ඇවිල්ලා ආයෙත් ඒ වගේම අමතරම අර 3 dot එක click කරලා ආයෙත් ඒ විදිහටම අමතරම settings and privacy එක click කරාම මේ විදිහට නේ තියෙන පල්ලයට scroll කරනකොට මේ විදිහට wallpaper කියලා තියෙනවා නේද ඒක click කරන්න ඊට පස්සේ no wallpaper yet කියලා පෙන්නනවා find wallpaper කියලා option එකක් තියෙනවා නේද ඒක click කරා ගන්න ඒක click කරාම ඔයගලන්ට ඕන විදිහට wallpapers තියෙනවා දැන් මම ඇවිල්ලා මේක click කරා ගන්න මේක click කරාම මේ විදිහට wallpaper එක run වෙනවා දැක්කනේ මේ විදිහට wallpaper එක ඕකේද guys ඕකේ guys දැන් අපි ඇවිල්ලා share option එක click කරාම පල්ලයට අමතර scroll කරනකොට මේ විදිහට set as wallpaper කියලා තියෙනවා නේද ඒක click කරා ගන්න. ඒක click කරාම install wallpaper plugin කියලා එක option එකක් පෙන්නනවා. ඒක install කරා ගන්න. ඒක install කරාම instantly අපිට ඇවිල්ලා TikTok live wallpaper application එක download කරා ගන්න සිද්ධ වෙනවා. download කරා ගන්න 173 KB 1MB හරි නෑ ඒකට. ඕකේ guys බලා ගන්න මෙතන Seshua කියලා පෙන්නලා තියෙනවා මේ application එකේ. ඒ නිසා මේ application එක භයානක නැහැ. ඕකේ guys දැන් මේ විදිහට අමතර share කියන option එක click කරලා set as wallpaper කරාම මේ විදිහට set as wallpaper කියලා දෙනවා. දැන් අර download වුණාම අර application එක back වෙලා ආයෙත් TikTok එකට මෙන්න. මෙතන තියෙනවා set as wallpaper කියලා ඒක click කරා ගන්න. ඒක click කරා මේ විදිහට පෙන්නනවා set wallpaper කියලා එක option එක set කරා ගන්න. home screen විතරක්ද නැත්නම් home screen and lock screen ද දැන් මම දෙකම දාන්නම්. දෙකම දැන් මම wallpaper set ඕකේ දැන් අපිට live wallpaper එක බලා ගන්න පුළුවන්. මේ දැක්කනේ live wallpaper එක අපිට run වෙනවා. දැක්කනේ ඒක මොකුත්ම කරන්න ඕනේ නැහැ.